අනේ අනේ ඒක නම් කීරත් කරන්න දෙන්න බෑ. ඒක තමයි එයාගේ ඇඟේ තියෙන හොඳම කොටස. ඒක නම් කීරත් කරන්න දෙන්න බෑ. හරියන්නේ නෑ නේ අම්මේ මේ කොහොම හරි කරන්න. අනේ අනේ පුතේ ඒක කපන්න දෙන්න බෑ පුතේ. මල්ලි පොඩ්ඩක් එන්නකෝ. අනේ එන්න පොයක්. එන්නකෝ මේ මොන හරි කරගමු එන්නකෝ එන්නකෝ. පුංචි බාත්රූම් එකට යද්දි වැටුණා. එතකොට අම්මා ගියා දුවගෙන පුංචිව බලන්න. අම්මත් එතනම වැටුණා. හැබැයි තාත්තට මොකුත් නෑ. ලොකුයි නේ. සීය ගියා සුපිරි පෙට්ටියක් ගන්න ඕනේ තාත්තට. මිලියන 5ක්. යකෝ අම්මගේ පෙට්ටියක් යකෝ මේ. That's the wanker going to the stalls. The outside of the field, the 7-year-old Ozzy, ourselves by shit and all that tail bolt on this last behind the rather disappointing horses. And then last to go in is Big Chips, who's going to be carrying the top weight. Split it forward, but මෙන්න කොළේ. I think that's a time penalty. ආ මේ මේ Rearing up. තුන්ඩුව පුරවලා දෙන්නකෝ. නෑ මේ මං ආවේ අර ගුරුන්නාන්සේ හම්බෙන්න. And now a late show of betting. Thank you, Peter. ඔව්. මං තමයි. ඇයි මොකද්ද වෙන්න ඕනේ? අපේ තාත්තගේ මේ ශිෂ්ණය මේ කෙලින් වෙලා තියෙන එක. ඔක මට කියලා හරියනවද? අම්මා ගෙදර නැද්ද? අම්මා ඉන්නවා මේ තාත්තා මැරිලා තියෙනවා දැන්. මැරිලා? ඔව්. ඒ වුණාට මේ අරක මේ කෙලින් වෙලා තද වෙලා තියෙනවා. ඒක නම් ප්‍රශ්නයක් තමයි. අම්මා ඉන්නවා මේ තාත්තා මැරිලා තියෙනවා. කොහොමද වුනේ පුතා? කවදද වුනේ? හાર્ට් ඇටැක් එක. ඔයා කොහොමද කියන්නේ ඒක තාත්තගේ අන්තිම කැමැත්ත තිබ්බා කියලා? මොකද්ද කරන්න හදන්නේ? බ්ලැක්මේල් කරන්න හදන්නේ? ඈ? අර කමලා අර ගෑණි ගැන මොන හරි දන්නවා. පොඩ්ඩක් ගිහලා බලන්න. මොකද්ද කරන්න කියලා ඔය?